සුබ දවසක් කියලා ආරම්භ කරන සියලුම දෙනාට ඊළන්ත අයරුම් සමගින් මම අසුන්වන්ත මම බලාපොරොත්තු වෙනවා මේ ප්‍රෝග්‍රෑමින් සීරීස් එකක් කරගෙන යන්න Java ප්‍රෝග්‍රෑමින් ලැන්ග්වේජ් එකත් එක්ක. මේකදී මුලින්ම මම කියන්න ඔයාලට බිගිනර් කෙනෙක්ට ඉඳන් ඉන්ටර්මීඩියට් කෙනෙක් වෙනකම් කොහොමද ස්ටෙප් බයි ස්ටෙප් ප්‍රෝග්‍රෑමින් ඉගෙන ගන්න කියන එක තමයි මම මෙතන පැහැදිලි කරගන්න බලාපොරොත්තු වෙන්නේ. ඒක මම ඔයාලට කියලා දෙන්නම් කොහොමද Java ඔයාගේ මැෂින් එකට ඉන්ස්ටෝල් කරලා දෙන්නේ කියලා. ඒ කියන්නේ Java development kit එක තමයි ඔයාලා ගන්න ඕනේ. JRE තියෙනවා කිව්වේ ඔයාලා ගන්න ඕනේ Java development kit එක. මම කියලා දෙන්න කොහොමද කරන්නේ කියලා. මුලින්ම මෙතන කැමති වෙබ් බ්‍රවුසර් එකේ ගිහලා Google කරන්න Java development kit කියලා. ඊට පස්සේ රැකලාගේ Java තියෙන්නේ. ඒක නිසා එයාලා මේක සයිට් තියෙනවා Java development kit. මේකේ මම අතීතය ගැන ඉදිරියේදී වීඩියෝ කරන ජේම්ස් ගෝස්ලින් කියලා පරිගණක ප්‍රෝග්‍රෑමර් කෙනෙක් තමයි මේක ඩෙවලොප් කරන්නේ. ඔයක් කියලා මුලින්ම ආවේ ඊට පස්සේ තමයි මේව ටික ටික මේක වෙනස් වෙලා ඇවිල්ලා තියෙන ඔරකල්ලාගේ. මම ඒ ගැන හිස්ටරි ගැන වෙනම වීඩියෝ එකක් කරන අද පළවෙනියට කොහොමද මේක ඉන්ස්ටෝල් කරගන්නේ කියලා මම කියලා දෙන්නම්. මේක එක එක versions තියෙනවා available. latest මේක ඔයා download කරගන්න Windows වලට අදාළ එක තෝරලා ඔයාගේ OS එක Linux නම් Linux, Mac නම් Mac, Windows නම් Windows. මෙතන තියෙනවා install එක ඔයාට ඕන compress file එක ඔයා download කරලා සාමාන්‍ය software එකක් install කරනවා වගේ install කරගෙන යන්න. දැන් මම download කළා මගේ එකේ install කරලා තියෙන්නේ මම පෙන්නනම් එද තියෙන කියලා. ඔයාගේ C drive එකේ ඔයා සාමාන්‍යයෙන් default එන එක නැත්නම් ඔයා දීපු තැන තමයි ඇත්තේ. program files වල Java JDK එක ඇතුලේ bin එක ඇතුලේ මෙන්න මේ ෆයිල් පාත් එක මුලින් කොපි කරගන්න ඕනේ. නැත්නම් ඔයා ප්‍රෝග්‍රෑම් එක රන් කරන හැම වෙලාවෙම ඔයා මෙන්න මේ පාත් එක දෙන්න වෙනවා. ඒ නිසා මේක කොපි කරගෙන ඔයාට සිද්ධ වෙනවා සිස්ටම් වේරියබල් එක තියෙන environmental variable එක එඩිට් කරගන්න. ඔයාගේ this PC ගිහිල්ලා properties ගියාම ඒකේ තියෙනවා advanced system setting Windows 10 මම හිතන්නේ මේක දැන් 11 තියෙන්නේ 10 8 වල වගේ මේ පැත්තේ තියෙනවා advanced system settings කියලා එක එක තැන් වල තියෙන්න පුළුවන් ඒක මේ OS එක මත depend වෙනවා මගේ 11 තියෙන මෙතන තියෙන්නේ advanced system settings තෝරලා environmental variable ගන්න. එහෙමත් බැරි කෙනෙක් ඉන්නවා start ගිහිල්ලා environmental edit system environmental variable ගත්තා කියලා නැහැ. කොහොම හරි ගිහිල්ලා මෙතන environmental variable වලට ගිහිල්ලා ඔයා මේකෙදි new ගිහින් path කියන එකේ මේ path කියන එකට ඇවිල්ලා edit ඇවිල්ලා මෙතන new ගිහින් අපට පුළුවන් අරක copy කරලා මෙතෙන්ට දාන්න. දාලා okay කරන්න. ඒ අර මේව කරගත්ත ෆයිල් එක මම කලින් දාලා තියෙනවා මෙතන. ඒ නිසා මම ඒක ආයෙ දාන්න යන්නේ. දාලා okay කරගත්තම හරි. එතකොට ඔයාලට කිසිම ගැටලුවක් වෙන්නේ නැහැ වැඩ කරගෙන යන්න පුළුවන් විදිහට. ඊට පස්සේ ඔයාලට සිද්ධ වෙනවා code editor එකක් පාවිච්චි කරන්න. ඔයාලට පුළුවන් Visual Studio Code Notepad++, Notepad එක ගොඩක් editors තියෙනවා. ඔයාලට කැමති editor එකක් පාවිච්චි කරන්න පුළුවන්. ඒක ඔයාගේ preferred එක අනුව තමයි තීරණය වෙන්නේ. මම සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ Notepad++ කියන එක. ඒක හේතුව තමයි ඔයාලට පුළුවන් මෙතනින් මුලින්ම syntax language එක තෝරගන්න ඔයා මොකද්ද කරන්න කියලා. ඉතින් තියෙනවා ගොඩක් ඒවා HTML JavaScript වල ලියන ඕනම එකක් මේ වගේ තියෙනවා. C# ගොඩක් ඒවාට කැමති එක තෝරගන්න. ඊට පස්සේ එයා syntax එකේ කලර් වලින් පෙන්නනවා. ඒකට වැරද්දක් වුණාම අපිට අඳුර ගන්න පුළුවන් ඒක මේ ඔක්කොම එක ගොඩේ තියෙනකොට අඳුර ගන්න අමාරුයි. මේක අර එකම පාටකින් මේක පාට වලින් පෙන්නන නිසා අපිට ටක් ගාලා
ඩිටෙක්ට් කරගන්න පුළුවන් කොතනද ප්‍රශ්නේ තියෙන්නේ කියලා. මම පළවෙනි අපි ක්ලාස් එක ප්‍රෝග්‍රෑම් එක ලියනවා public class. මේකට හේතුව තමයි මේ access modifiers මේ මම ඉස්සරහට කියලා දෙන්නම්. public private එහෙම තියෙනවා. මේ public දැම්මේ ඇයි කියලා පස්සේ කියලා දෙනවා. public class මුලින්ම අපි දාමු program 1. public ඊළඟ main method එක අපි ලියනවා public static void main. public static void main. string you මම මගේ main method එක ලියුවා class එක ලියුවා. ඊට පස්සේ මම සිද්ධ වෙනවා මගේ printing statement එක Java වල ලියන්නේ system .out.print print කියලා මේකේ සාමාන්‍ය print ln මම ඉස්සරහට කියලා දෙන්න මොකද්ද වෙනස කියලා. ඕනම ප්‍රෝග්‍රෑමින් භාෂාවක මුලින්ම අපි ලියනකොට hello world ප්‍රෝග්‍රෑම් එකක් තමයි ලියන්නේ system.out.print. ඊට පස්සේ මම මේක සේව් කරනවා. ඔයාලට පුළුවන් ඔය ෆයිල් ඩෙස්ටිනේෂන් එක තෝරලා කොහෙද සේව් කරන්න කියලා. මම YouTube කියලා ෆෝල්ඩර් එකක් හදාගත්තා. මෙතනම program 1 කියලා දෙනවා. මම සාමාන්‍ය ප්‍රෝග්‍රෑම් එක ලියනකොට ක්ලාස් එක මේ පළවෙනි ලෙටර් එක කැපිටල් N වුණා. මම මේක එච්චරම මුලින්ම මෙහෙම මේ rules ඔක්කොම කියලා දෙන්නේ නෑ. කොහොමද අපි මේක කොහොමද කරන්නේ කියන බේසික් අයිඩියා එකක් එනවා. ගෑම්ම. ඒතකොට මම කියනවා මේ class name එකෙන්ම මම file name එකක් තිබ්බා. මොකද අපි compile කරන්නේ file name එකෙන් run කරන්නේ class name එක. ඔක දෙකක් වුණාම public දාලා දෙකම ගැටලුවක් වෙනවා. මේ ඉස්සරහට මම කියලා දෙන්නම්. දෙකම එක නමින් තිබ්බා. ලේසි වෙන්න. save කරගන්න. ඉතින් මුලින් බලන්න අපි තාම compile කරලා නැති නිසා file name එක file එක විතරයි Java file එක විතරයි පෙන්වන්නේ මේක ඇතුලේ program. මම command prompt එක අරගෙන අපේ program එක run කරනවා. ඔයගේ D hard එකේ මම save කරේ. ඔයගේ hard එක තෝරන්න. hard එක තෝරන්න D අකුර හෝ E අකුර ඒ hard drive එකේ letter එක තෝරලා colon දෙන්න. ඊට පස්සේ අපි folders වලට යන්නේ සාමාන්‍යයෙන් DOS මේ වගේ CD file name එක folder name එක Java compiler program 1.java කිසිම වැරද්දක් වෙන්නේ නැහැ අපේ ප්‍රෝග්‍රෑම් එකේ. වැරද්දක් තියෙනවා නම් මෙතන error එකක් පාස් කරනවා යා. ඊට පස්සේ මගේ Java program 1 hello world කියලා එයා අපිට output එක දෙනවා. අපි type කරපු output එක. ආටෝන් එක වෙනස් කරගන්න පුළුවන්. try කරලා බලන්න වෙන statement දීලා අපි basic program එක ලියලා බලුවා. දැන් බලන්න මේ YouTube කියන folder එකට ගියා. compiler class එකක් මෙතනට ඇවිල්ලා තියෙනවා. හරි අපි මෙතනින් ඉස්සරහට පටන් ගමු. කොහොමද Java series එකක් යන්නේ කියලා මේ පළවෙනි tutorial එක කොහොමද Java intermediate වෙනකන් යන්නේ කියලා සියලුම දෙනාට සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා. ඊළඟ තරමුයි අපි ඉස්සරහට තමු මම කසුනවන්ත